අවසර අපි හාමුදුරනේ ඔබ වහන්සේ දැක්වුවා රහතන් වහන්සේ පස්සේදීම අනිත්‍ය දකින්නවා කියලා අපි හාමුදුරනේ. එහේ. එතකොට අපි හාමුදුරනේ දැන් උන්වහන්සේ පස්සේදීම අනිත්‍ය දකින්නවා නම් එහේ. දැන් අපි අපේ හාමුදුරනේ අපි දැන් එහේ පස්සේදීම අනිත්‍ය දකින්නේ නැති නිසා ඊට පස්සේ ආය ආය සිතුවිලි සිත අපි හිතනවා. එහේ. එතකොට රහතන් වහන්සේ ආය අපි හාමුදුරනේ එතකොට පස්සේද අනිත්‍ය දකින්න නිසා උන්වහන්සේ හිතන්නේ නැද්ද අපි හාමුදුරනේ? එහෙමයි මහත්තයෝ. ඔය රහතන් වහන්සේ හිතන්නේ නැහැ කියන කාරණේ නෙමෙයි එතෙන්ට ගැලපෙන්නේ. තේරෙනවද? රහතන් වහන්සේ හිතනවා නමුත් ඒ සිතුවිලි තුල තෘෂ්ණාව දැසගෙන නැහැ. තේරෙනවද? එතනින් තමයි ඒක ගන්න ඕනේ. රහතන් වහන්සේත් හිතනවා පස්සේ ළඟින් රහතන් වහන්සේ අනිත්‍ය බව දකින්න බව ඇත්ත. නමුත් රහතන් වහන්සේටත් සිතුවිලි සකස් වෙනවා. නමුත් ඒ සකස් වෙන සිතුවිලි තුල තෘෂ්ණාව දැසගෙන නැහැ. තෘෂ්ණාව දැසගෙන නැති නිසා ඒ සකස් වෙන්නා වූ සිතුවිලි භවයට යන්නා වූ සංස්කාරයක් නැත්තම් පංච උපාදානස්කන්ධයක් බවට පත් වෙන්නේ නැහැ. තේරෙනවද? බුදුරජාණන් වහන්සේත් හිතනවා හෙට දවසේ මං කොහේ කොහාටද චාරිකාවේ වඩින්නේ කියලා. බුදුරජාණන් වහන්සේ හිතනවා හෙට මගේ දවල් පිණ්ඩපාත ආරාධනා දාන කොහාටද තියෙන්නේ කියලා. බුදුරජාණන් වහන්සේ හිතනවා උදේ පාන්දර මේ මේ සැතපීලා උදේ පාන්දර ඇහැරිලා උන්වහන්සේ හිතනවා අද මං මහා කරුණාවෙන් කාටද උපකාර කරන්න කියලා. තේරෙනවද? ඒතර බුදුරජාණන් වහන්සේ හිතුවේ නැත්තම් බුදුරජාණන් වහන්සේට මේ මේ ඔය එක එක්කනාට ඔය කලාව උපකාරයෙන් කරන්න බෑනේ නේද? මුලින් හිතලා එපා තීරණයක් ගන්න නේද? ඒ නිසා රහතන් වහන්සේත් බුදුරජාණන් වහන්සේලාත් පසේ බුදුරජාණන් වහන්සේලාත් හිතනවා මහත්තයෝ. හෙට කොහාටද පිණ්ඩපාතේ වඩින්න තියෙන්නේ? හෙට මං බෙහෙත් ගන්න යන්න තියෙනවද? හෙට කොයි අර අහවල් ධර්මදේශනාවට යන්න තියෙනව? ඒකට කොහොමද යන්නේ? නමුත් මේ කොයිම සිතුවිල්ලක් තුලවත් මහත්තයෝ තෘෂ්ණාව බැසගෙන නැහැ. එතනයි ප්‍රශ්නේ තියෙන්නේ. නමුත් ඉන් මෙහා අපි යමක් හිතුවා දේ හිතන දේ අපි ඇලීම් හෝ ගැටීම් හෝ උපේක්ෂාවෙන් පෙත් කරනවා. තේනද? නමුත් රහතන් වහන්සේත් හිතනවා. නමුත් මේ හිතන දේ රහතන් වහන්සේ ඇලීම් ගැටීම් උපේක්ෂාවන්ගෙන් සුත්තු තෙත් කිරීමක් නැහැ. තේනද? ඒ නිසා හිතපු දේ හෙට වැරදිලා ගියත් ඒ වැරදිච්ච දේ නිසා රහතන් වහන්සේ ඇලීම් ගැටීම් උපේක්ෂාවන් හෝ නැවත සංස්කාර රැස් කරගන්නේ නැහැ. තේනද? ඒතොර මේ මොහොතේ රහතන් වහන්සේ සිතනවා හෙට මං බෙහෙත් ගන්න යනවා හෙට මම අහවල් තැන්ට පිණ්ඩපාතේ වඩිනවා කියලා. නමුත් ඒ සිතුවිල්ල මහත්වෝ තෘෂ්ණාවෙන් තෙත් වෙලා නැති නිසා ඒ සිතුවිල්ල නිසා සංස්කාරයක් රැස් වෙන්නේ කුසල කුසල සංස්කාරයක් රැස් වෙන්නේ නැහැ. තේරෙනවද? එතනින් තමයි අපි බලන්න ඕනේ. තේරෙනවද? දැන් මහත්තයා හිතන්නේ යන්ත්‍රයක් තියෙනවා. ඒ කියන්නේ මැෂින් එකක් තියෙනවා. ඒ යන්ත්‍රේ බිස්කට් හදන මැෂින් එකක්. තේරෙනවද? යන්ත්‍රයක්. එතකොට ඒ යන්ත්‍රයට කෙනෙක් මේ පැත්තෙන් පාම් පිටි බිත්තරයි සීනි කලවම් කරලා මිශ්‍රණය ඇතුල් කරනවා. තේරෙනවද? මිශ්‍රණය ඇතුල් කරපු පළියට බිස්කට් හැදෙනවද? නැහැ. මිශ්‍රණය ඇතුල් කළ මහත්වෝ ඊට අවශ්‍ය බලශක්තිය දෙන්න ඕනේ. විදුලි බලය දෙන්න ඕනේ. එතකොට මිශ්‍රණය ඇතුල් කරලා ඊට අවශ්‍ය බලශක්තිය දුන්නට පස්සේ මොකද වෙන්නේ? මැෂිමේ අනිත් කොනෙන් බිස්කට් හැදිලා එළියට එනවා. නිමි භාණ්ඩ එළියට එනවා. තේරෙනවද? එතකොට මේ පැත්තෙන් මොනවද දැම්මේ? පිටි සීනි බිත්තරයි. නේද? ඒ තුන දැම්මායි කියලා බිස්කට් හැදුනේ? නැහැ. ඊට අදාළ බලශක්තිය නැත්තම් විදුලි බලය දුන්නට පස්සේ අන්න ක්‍රියාත්මක භාවයට පත් වෙලා මැෂිමේ අනිත් පැත්තෙන් නිමි බිස්කට් එළියට එනවා. තේරෙනවද? ඒ වගේ මහත්වෝ නිරේතුරුවම අධ්‍යාත්මික රූපයයි බාහිර රූපයයි විඥානයයි තුන එකතු වෙනවා රහතන් වහන්සේගෙ. නේද? නමුත් මේ තුන එකතු වෙච්ච තැන මොකද අපි මොකද කරන්නේ? මේ තුන එකතු වෙච්ච තැනදිම තෘෂ්ණාව කියන බලශක්තිය මේකට දීලා පංච උපාදානස්කන්ධය කියන නිමි භාණ්ඩය හදනවා. තේනද? මේ තුන එකතු වෙනවා. අධ්‍යාත්මික රූපයයි බාහිර රූපයයි විඥානයයි තුන එකතු වෙනවා. එකතු වෙච්ච ගමන් තෘෂ්ණාව කියන විදුලි බලය නැත්තම් බලශක්තිය මේකට දීලා අපි නිමි භාණ්ඩය වෙන සංස්කාර එහෙම නැත්තම් කුසල් සහ අකුසල් අපි නිෂ්පාදනය කරගන්නවා. තේනද? ඒතොර රහතන් වහන්සේ තුලත් මේ තුන සිද්ධ වෙනවා. තේනද? එයා තුලත් අධ්‍යාත්මික රූපය බාහිර රූපය විඥානයයි තුන එකතු වෙනවා. නමුත් මේ තුන එකතුනාට මේ තුනෙන් නිමි භාණ්ඩයක් හදන්න අවශ්‍ය බලශක්තිය නිරෝධය කරලා තියෙන්නේ. තෘෂ්ණාව නිරෝධය කරනවා. තේරෙනවද? ඒක හරියට අර බිස්කට් මැසිමට පිටිත් දානවා, සීනිත් දානවා, බිත්තරත් දානවා. නමුත් බලශක්තිය බිස්කට් හැදෙයිද? බිස්කට් හැදෙන්නේ නැහැ. තේරෙනවද? ඒ වගේ රහතන් වහන්සේ තුලත් අධ්‍යාත්මික රූපය, බාහිර රූපය, විඥානය තුන පස්සේ සිද්ධ වෙනවා. පස්සේ සිද්ධ වුණත් රහතන් වහන්සේ විදුලිය බලශක්තිය කියන කාරණේ නිරෝධය කරලා තියෙන නිසා මහත්වෝ නිමි භාණ්ඩය හැටියට මෙතන සංස්කාර එහෙම නැත්නම් භවය රැස්වීමක් නැහැ. තේරෙනවද? ඉන්මෙහා මහත්වෝ රහතන් වහන්සේත් මිනිස්සෙක් හිතනවා වගේ මේ Tamanට අදාළ කාරණා ගැන හිතනවා. තේරෙනවද?
තමන්ට අදාළ කාරණා ගැන හිතෙනවා. නමුත් ඒ කිසිම කාරණාවක් තුල ඇලීම් ගැටීම් උපේක්ෂාවන් බැසගෙන නැහැ. ඇලීම් ගැටීම් උපේක්ෂාවන් බැසගෙන නැහැ කියන්නේ විඳීම සකස් වීමක් නැහැ. විඳීම සකස් වීමක් නැත්නම් සංඥාව සකස් වීමක් නැහැ. සංඥාව සකස් වීමක් නැත්නම් සංස්කාර රැස් වීමක් නැහැ. ඒ නිසා මීට අදාළව විඥානය සකස් වෙන්නේ. ඉන් මෙහා මහත්වෝ අපි සිතන සෑම සිතුවිල්ලක් පාසා එක්ක ඇලීමක් ගැටීමක් උපේක්ෂාවක් ඇති කරගන්නවා. ඊට අදාළව සංස්කාර එහෙම නැත්නම් භවය අපි සකස් කරගන්නවා. ඒ රහතන් වහන්සේගේ බුදුරයන් වහන්සේලාගේ විෂය තමයි උන්වහන්සේලා හිතනවා හිතුවත් ඒ සිතුවිල්ල තුල තෘෂ්ණාව බැසගෙන නැති නිසා සංස්කාර කියන නිමි භාණ්ඩය සකස් වීමක් භවය කියන කාරණේ සකස් වීමක් නැහැ. හරිද?